දැන් අපි බලමු කොහොමද මේකට අයදුම් කරන්න කියන එක ගැන. මම මේකට අවශ්‍ය link description එකේ දාලා තියන්නම්. ඔයාලා link එක භාවිතා කරලා මේ site එකට එන්න පුළුවන් ඔයාලට. මෙතනදී screen එක කොටස් දෙකකට වෙන් කරලා තියෙනවා. ඔයාලා mobile එකෙන් apply කරනවා නම් mobile version එක බලාගෙන apply කරන්න. computer එකෙන් apply කරනවා නම් computer version එක බලාගෙන apply කරන්න. මෙතන පහළට යද්දී මේ විදිහට මේ internship එක ගැන විස්තර දාලා තියෙනවා. ඒ විස්තර ටික තමයි අපි වීඩියෝ එකේදී මුලින් කතා කරේ. අපි අයදුම් කිරීම සඳහා මෙතන login කියන බටන් එක press කරන්න ඕන. එතකොට ඔයාලගේ කලින් account එකක් තියෙනවා නම් ඔයාලට ID number එක සහ password එක ගහලා මෙතනින් login වෙන්න පුළුවන්. account එකක් නැත්නම් මෙතන register කියන එක click කරන්න. එතකොට ඔයාලා මේ වගේ window එකකට එනවා. මේ window එකේදී මුලින්ම ඔයාලට ID card number එක ඇතුළත් කරන්න තියෙනවා. ඊළඟට ඔයාලට කැමති password එකක් ගහන්න. ඊළඟට ඒ password එක නැවතත් ඇතුළත් කරන්න තියෙනවා. ඊළඟට short name කියන එකට ඔයාගේ නමේ කොටසක් ඇතුළත් කරන්න. ඊළඟට mobile number එක ඇතුළත් කරන්න. ඊළඟට ඔයාගේ email address එක ඇතුළත් කරලා register click කරන්න. මෙතන register click කරාට පස්සේ ඔයාගේ email එකට link එකක් එවයි. ඒ link එක click කරලා ඔයාට ඔයාගේ account එක active කරගන්න පුළුවන්. මේ විදිහට ඔයා apply කරන්න යද්දී ඔයාලට මොනවා හරි ගැටලු ඇති වුණොත් comment එකක් දාන්න. මම ඒවට reply කරනවා අනිවාර්යයෙන්ම. ඒ විදිහට ඔයාගේ account එක register වුණාට පස්සේ ඔයා මෙතන මේ login වෙන තැනට ඇවිල්ලා ඔයා ගහපු ID card number එක සහ ඔයා ගහපු password එක ඇතුළත් කරලා පහළ තියෙන login button එක press කරන්න. ඔයාගේ account එකට login වුණාට පස්සේ ඔයාට මෙන්න මේ වගේ interface එකක් තමයි දකින්න ලැබෙන්නේ. මෙන්න මෙතන ඔයාගේ නම සඳහන් කරලා තියෙනවා. ඊළඟට මෙතන ඔයා ඇතුළත් කරපු ID card number එක ඇතුළත් කරලා තියෙනවා. ඊළඟට මෙතන title එක ඇතුළත් කරන්න තියෙනවා Mr. or Mrs. ඊළඟට name with initials ඔයාගේ මුලකුරු සමග නම ඇතුළත් කරන්න තියෙනවා. ඊළඟට ඔයාගේ උපන්දිනය ඇතුළත් කරන්න තියෙනවා. ඊළඟට පහළ ඔයාගේ ජාතිය ඇතුළත් කරන්න තියෙනවා. ඊළඟට විවාහක අවිවාහක බව ඇතුළත් කරන්න තියෙනවා. ඊළඟට ඔයාගේ මෙතන නමේ කොටසක් ඇතුළත් කරන්න. ඊළඟට මුලකුරු වල තේරුමත් එක්ක සම්පූර්ණ නම ඇතුළත් කරන්න. ඊළඟට මෙතනදී ස්ත්‍රී පුරුෂ භාවය ඇතුළත් කරන්න. ඊළඟට nationality කියන එකට ශ්‍රී ලංකන් කියලා දෙන්න. ඒ වගේම ඔයාගේ ෆොටෝ එකක් තියෙනවා නම් මෙතන උඩ choose file කියලා තියෙන තැනට ඔයාගේ ෆොටෝ එක ඇඩ් කරගන්න පුළුවන්. හරි මේකේ තව ටිකක් පහළට යද්දී contact details ඇතුළත් කරන්න තියෙනවා. ඒකෙදී ඇඩ්‍රස් එක ඇතුළත් කරන්න තියෙනවා. ඇඩ්‍රස් එක ඇතුළත් කරද්දී කොටස් තුනකට ඇතුළත් කරන්න. ඒ වගේම දිස්ත්‍රික්කය මෙතන select කරන්න. ඊළඟට මෙතනදී ස්ථාවර දුරකථන අංකය ඇතුළත් කරන්න. ඊළඟට විකල්ප දුරකථන අංකයක් තියෙනවා ඒකත් ඇතුළත් කරන්න. ඊළඟට ඔයාගේ ජංගම දුරකථන අංකය ඇතුළත් කරන්න. ඊළඟට ඊමේල් එක ඇතුළත් කරන්න. ඊළඟට තව ටිකක් පහළට යද්දී ඔයාගේ qualification ටික ඇඩ් කරන්න තියෙනවා. මුලින්ම O level qualification ඇඩ් කරන්න තියෙන්නේ. මෙතනදී ඔයාගේ විභාගාංකය ඇතුළත් කරන්න. ඊළඟට පාසල ඇතුළත් කරන්න. ඊළඟට විභාගයට පෙනී සිටපු අවුරුද්ද ඇතුළත් කරන්න. සහ ඊට පහළින් විෂයන් සහ ඒ සඳහා ලබාගත් සාමාර්ථ ටික ඇඩ් කරගන්න පුළුවන්. ඊට පහළින් මේ ආකාරයටම උසස් පෙළ ප්‍රතිඵල ඇතුළත් කරගන්න පුළුවන් ඔයාට. ඊළඟට තව ටිකක් පහළට යද්දී ඔයාගේ භාෂා හැකියාව ගැන විස්තර ඇතුළත් කරන්න තියෙනවා. මුල් තීරුවේදී සිංහල දෙමළ ඉංග්‍රීසි භාෂාවල ඔයාගේ කතන හැකියාව පිළිබඳව විස්තර ඇතුළත් කරන්න තියෙනවා. දෙවැනි තීරුවේදී ඒ භාෂා සඳහා කියවීමේ හැකියාව කොහොමද තියෙන්නේ කියන එක ගැන විස්තර ඇතුළත් කරන්න තියෙනවා. සහ ඔයාගේ භාෂාවල ලිවීමේ හැකියාව පිළිබඳව විස්තර ඇතුළත් කරන්න තියෙනවා. ඊළඟට තව ටිකක් පහළට යද්දී මෙව save and continue කියලා බටන් එකක් තියෙනවා. ඊට පස්සේ ඒ බටන් එක press කරලා ඔයාලට ඉස්සරහට යන්න පුළුවන්. ඒ වගේම ඉස්සරහට ගිහින් තව පොඩි විස්තර ටිකක් ඔයාලට add කරන්න තියෙනවා. මම මෙතනින් ඉස්සරහට යන්නේ නැහැ මොකද මම මේ තනතුර සඳහා අයදුම් කරන්නේ නැති නිසා. ඔයාලට මෙතනින් ඉස්සරහට මොනවා හරි ගැටලුවක් ඇති වුණොත් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. මම ඔයාලට උදව් කරන්නම්. තව වැදගත් දෙයක් කියන්න තියෙනවා. ඔයාලා මේකට apply කරනවා නම් පුළුවන් නම් Chrome browser එක use කරන්න. ඒ වගේම ඉස්කෝලේ ගිහින් ඉවර නංගි කෙනෙක් හරි මල්ලි කෙනෙක් හරි ඉන්නවා නම් එයාලට මේ ගැන කියන්න. මොකද එයාලට ඉස්සරහට experience එක කියන එක ගොඩක් වැදගත් වෙයි. එහෙනම් වීඩියෝ එක මෙතනින් නවත්තනවා. ඔයාලා හැමෝටම සුබ දවසක්.